කොහොමද ඔයාලට මං හිතනවා ඔයාලා හැමෝම ගොඩාක් හොඳින් ඉන්නවා කියලා අනිවාර්යයෙන්ම සුපුරුදු විදිහටම හැමදාම වගේම. ඉතින් ඔන්න අද අලුත්ම ප්‍රොඩක්ට්ස් දෙකක් අරන් ගල්ලා තියෙන්නේ ඔයාලට රිවිව් කරන්න අලුතෙන්ම මේ වෙනකොට හඳුන්වා දුන්න MAC products වල අලුත්ම එයාලගේ ස්ටික් ෆවුන්ඩේෂන් එක ඔන්න මම අරන් ඇවිල්ලා තියෙනවා ඔයාලට රිවිව් කරන්න. ඒ වගේම Love Me lipstick එකක්. අලුතෙන් ආපු product එක දැන් ගොඩක් පොඩි දවසක් තමයි ස්ටික් ෆවුන්ඩේෂන් එක ඇවිල්ලා. මේ වෙනකොට ලංකාවටත් මම හිතන්නේ ඔයාලටත් මිලදී ගන්න පුළුවන්. ඉතින් මම හිතුවා ඔන්න මුල්ම වතාවට ඔයාලට රිවිව් කරන්න මේ ෆවුන්ඩේෂන් එක කොයි වගේද කියලා. ඔයාලා ආස වෙයි කියලා මිලදී ගන්නවා නම් ගොඩක්ම ලස්සන හින්දා බලන්නකො ලිප්ස්ටික් එකත් හරිම ලස්සනයි. එහෙනම් අපි වැඩි වෙලාවක් ගන්න නැතුව ඉක්මනටම බලමු මම මේ ලස්සන ලුක් එක කොහොමද ක්‍රියේට් කරේ කියලා. මෙන්න මේ ස්ටික් ෆවුන්ඩේෂන් එක පාවිච්චි කරලා ඒ වගේම මම අද මේ ලිප්ස්ටික් එකත් ඔයාලත් එක්ක පුරුමවතට පාවිච්චි කරන්නේ. ඒ වගේම අනිත් ප්‍රොඩක්ට්ස් ඔක්කොම MAC cosmetics වලින් තමයි මම පාවිච්චි කරන්නේ. එහෙනම් අපි යමු වීඩියෝ එක ඔයාලත් එක්කම තමයි මමත් මුලින්ම ස්ටික් ෆවුන්ඩේෂන් එක ඇප්ලයි කරන්න යන්නේ MAC එකේ. මේ බලන්නකෝ මෙන්න මේ විදිහට තමයි පැකින් ඇවිල්ලා තියෙන්නේ. ඔයාලට කලින් සාමාන්‍යයෙන් මම පාවිච්චි කරපු MAC එකේ ෆවුන්ඩේෂන් එක ලික්විඩ් ෆවුන්ඩේෂන් එක මෙන්න මේ විදිහට තිබ්බේ බොටල් එකේ. ඔයාලා මේ බොටල් එක නම් දැකලා ඇති. මේක සාමාන්‍ය MAC එකේ න ලික්විඩ් ෆවුන්ඩේෂන් එක. ඉතින් අද ඔන්න පළවෙනි වතාවට ස්ටික් ෆවුන්ඩේෂන් එක අපි බලමු කොහොමද කියලා. මේ බලන්නකෝ වෙන්න මේ විදිහ එකක් තමයි තියෙන්නේ. ලිප්ස්ටික් එකක් වගේ හරියට. ඔන්න මං සම්පූර්ණයෙන්ම මේක උඩට ගන්නවා. බලමු අපි කොච්චර තියනවද කියලා. වෙන වෙච්චරක් තියෙනවා. බලමු සයිස් එක. වෙන වෙච්චරක් තියෙනවා. සම්පූර්ණයෙන්ම NC40 කියන කලර් ෂේඩ් එකකින් තමයි මම අරගත්තේ. ලික්විඩ් එක නම් මගේ තියෙන්නේ NC35 කියන කලර් එක. මම ස්ටික් එක අරගත්තේ 40 කියන කලර් ෂේඩ් එකෙන්. මට අනිත් ඒවා ටිකක් ඊට අඩු එක ටිකක් ලයිට් වැඩි වගේ, අනිත් එක ඩාර්ක් වැඩි. ඊට උඩින් මේ යටින් කලර් එකක් අරගත්තා තේම. මේ කලර් එක මට ෂේප් මොකද මම වැඩිපුරම ෆෙයා එකට වෙන්න කලර්ස් තෝරගන්නත් එච්චරම කැමති නෑ. ඒකින්ද ලිප්ස්ටික් එක ඇප්ලයි කරනකොට මම ඔයාලට පෙන්නන්නම් ලිප්ස්ටික් එක කොයි වගේද කියලා MAC එකේ අලුතෙන් ආපු. දැනට අපි පටන් ගමු. එහෙනම් අපි ෆවුන්ඩේෂන් එක බියුටි බ්ලෙන්ඩර් එකෙන් කවර් කරනවා. මෙන්න මේ විදිහට වතුරෙන් පොංගවලා මිරිකලා තියෙන්නේ. අනිත් සයිඩ් එක මම මගේ බ්‍රෂ් එකෙන් ඇප්ලයි කරන විදිහ පෙන්නන්නම් ඔයාලට මේකප් බ්‍රෂ් එකෙන්. එතකොට බලන්න පුළුවන් කොහොමද කියලා. මොකද මේ ස්ටික් ෆවුන්ඩේෂන් එක බ්‍රෂ් එකෙන් උනත් ඇප්ලයි කරන්න පුළුවන් කියලා තමයි එයාලා මට කිව්වේ. අපි බලමු කොහොමද කියලා. බ්‍රෂ් එකෙන් ඇප්ලයි කරාම කොයි විදිහට තියෙයිද. ඒ වගේම බියුටි බ්ලෙන්ඩර් එකෙන් මොන වගේ තියෙනවද. සාමාන්‍ය විදිහට මගේ මොයිස්චරයිසිං ක්‍රීම් එක ඇප්ලයි කරලා තියෙන්නේ සීරම් එකත් එක්ක. ඊට පස්සේ මම ප්‍රයිමර් එක විදිහට අද MAC එකේම ඒගොල්ලන්ගේ ප්‍රයිම් එකයි ෆික්සිං ස්ප්‍රේ එකයි දෙකටම එකක් තියෙන ප්‍රොඩක්ට් එක පාවිච්චි කරන්නේ. ඊළඟ ෆවුන්ඩේෂන් එක ඇප්ලයි කරන්න ගමු. මේ පැත්තේ සයිඩ් එක මම ස්පොන්ජ් එකෙන් බ්ලෙන්ඩ් කරනවා. මේ පැත්ත බ්‍රෂ් එකෙන්. ෆවුන්ඩේෂන් එකේ තියෙන වැදගත්ම දේ තමයි පැය 24 පුරාම ඔයාගේ මූණේ මේ ෆවුන්ඩේෂන් එක තියාගන්න පුළුවන්. ඒ වගේම ඉක්මනටම මූණ හයිඩ්‍රේට් කරනවා. දවස පුරාම වර්ණය වෙනස් නොවී තියාගන්න පුළුවන් හින්දා ඔන්න ඔයා ටිකකින් කළු වෙන්නේ නැහැ. ඒ වගේම තට්ටු ගාලා වගේ නෑ. තට්ටු ගාන්න ඕනෙත් නෑ. ඉවත් කරන්නත් හරිම ලේසියි. හැම වියලි කරන්නෙත් නෑ. wrinkles වගේ තියෙනවා නම් ඒවා ඉස්මතු වෙලා පේන්නෙත් නෑ.
ඕනම හමකට ඒ කියන්නේ මේක සුදුසු ෆවුන්ඩේෂන් එකක්. ඒ වගේම හරිම මැට් ෆිනිෂ් එකක් තමයි තියෙන්නේ. මට හිතෙන්නේ බ්‍රෂ් එකෙන් කරනවට වඩා ස්පොන්ජ් එකෙන් හොඳයි කියලා ස්ටික් ෆවුන්ඩේෂන් එක ඇප්ලයි කරන එක. හේතුව ස්ටික් ෆවුන්ඩේෂන් එක සාමාන්‍ය ලික්විඩ් එකට වඩා ටිකක් ඝනකම වැඩිනේ. ඒ හින්දා මේ අර නැත්තම් බ්‍රෂ් එකේ ටිකක් අර හිඳි ගතිය අර පේනවා කියලා මට හිතෙන්නේ. ඒ නිසා මම ඉතුරු ඔක්කොම මගේ ස්පොන්ජ් එකෙන්ම කරගමු. මම පාවිච්චි කරන්නේ Pro Longwear concealer එක MAC එකේ එන. හරි අපි concealer එක සෙට් කරගමු. මම පාවිච්චි කරන්නේ මගේ NC30 MAC powder එක පොඩ්ඩක් සෙට් කරගන්න. Pro Longwear concealer එකේම dark shade එකෙන් මම ටිකක් contour කරගන්නවා. බ්‍රොන්සර් එක විදියට මම පාවිච්චි කරන්නේ NC45 Studio Fix එකේ powder එක. මම eyebrows ටික fill කරගන්නයි හදන්නේ. කරගමු. මම ටිකක් සුදු පාටට හුරු ඇඳුමක් ඇඳගෙන ඉන්න හින්දා මං හිතුවා ටිකක් මගේ ඇඳුමේ ටිකක් රොක් එකත් එක්ක ඒ කලර්ස් වලට මැච් වෙන කලර්ස් වලින් අයිෂැඩෝ ඇප්ලයි කරන්න ඕනේ කියලා. අයි මේකප් එක කරා. අයි මේකප් එකට මම පොඩි වෙනසකටත් එක්ක අද අයිලෑෂස් දෙකක් ඇප්ලයි කරන්න හිතුවා. ඔයාලට ඊළඟ වීඩියෝ එකේදී මම කියලා දෙන්නම් කොහොමද හරියටම අයිලෑෂස් දෙකක් තනියම ඇප්ලයි කරගන්න කියලා ගොඩක් ලේසි විදිහට ඉක්මනටම. මොකද ගොඩ දෙනෙක්ට මම දන්නවා අයිලෑෂස් දෙකක් ඇප්ලයි කරනවා කියන්නේ හරිම අමාරු වැඩක්. ගොඩක් ප්‍රශ්න තියෙන දෙයක් තමයි මේ අයිලෑෂස් ඇප්ලයි කරන එක. තමන්ට තනියම. ඒ නිසා මම ඔයාලට ඊළඟ සම්පූර්ණයෙන්ම කියලා දෙනවා කොහොමද අයිලෑෂස් දෙකක් තනියම ඇප්ලයි කරගන්නේ කියලා. දැන් මම බ්ලෂර් ඇප්ලයි කරන්න යන්නේ. ඒ වගේම highlighter එක. අපේ අලුත්ම ලිප්ස්ටික් එක බලන්න යන්න. ඒ වගේම ඇප්ලයි කරන්න MAC Love Me ලිප්ස්ටික්. මේකේ නම නම් මට කියා ගන්න අමාරුයි. නම්බර් එක 422. අපි බලමු. ඔයාලත් එක තමයි මම ඔන්න මුලින්ම අද ඇප්ලයි කරන්න යන්නේ. සික්කා මේ බලන්නකෝ මෙන්න මෙහෙම තියෙන්නේ. අපි බලමු අතුල. MAC එකේ අනිත් ප්‍රොඩක්ට් සේරම් MAC එකෙන් පාවිච්චි කරේ. ඒ වගේම විශේෂයෙන්ම මෙන්න මේ දෙන්න. මේ ලිප්ස්ටික් එක බලන්නක ලස්සනයි නේද කලර් එක. මම ගොඩක් ආසයි. ඒ වගේම මම ඉදන ෆවුන්ඩේෂන් එකත් ගොඩක් මට ලස්සනට මැච් වෙනවා.